හැමතිස්සෙම දරුවනේ ඔබ පොසිටිව් වෙන්නේ. ඔබ ලස්සනයි. අතපය හතර හොඳින් තියෙන ඔබ ලස්සන දරුවෙක්. ඔබ වටින දරුවෙක්. ඔබ වැදගත් දරුවෙක්. ඔබ සුවිශේෂී. මට තියෙන හැකියාව ටික වෙන කාටවත් නැහැ. වෙන කාටවත් තියෙන හැකියාව මට නැහැ. එහෙනම් අපි සුවිශේෂී. ඒක තේරුම් ගන්න. ඔබ දක්ෂයි. තවත් අයෙකුට වෙන කෙනෙක් වෙන්න බෑ. අමරදේවන ලෝකෙටම එක්කිරයි. right? මේ ඉන්නේ හරි ලස්සන දියණියක්. මෙයාගේ තාත්තා තමයි අර කරත්තෙන්. 2000 මට මතක හිටින් 2014 වර්ෂයේ ඉන්දියාවේ රාජ්‍ය පරිපාලන සේවා විභාගයේ මුළු ඉන්දියාවෙම පළවෙනිය ගත්තේ මේ කෙල්ල. ඔයාලා හිතනවද මේ ලස්සනට මේ හිටපු දුව ලස්සන සැප පහසුවෙන් කාලා බීලා ඇඳලා හිටපු කෙනෙක් කියලා නෑ. අර තාත්තා මේ කරත්තේ ඇදගෙන තමයි මුළු දවස පුරාම ආවේ කරවෙවි ජීවිතේ මේ දරුවෝ මෙච්චර ලස්සනට උගන්වන්න මහන්සි වෙච්ච තාත්තා. දුවට කිසිම වේදනාවක් දුන්නේ නැහැ. ඉගෙන ගන්න ශක්තිය දුන්නා. මේ දුව මොකද කළේ? පොතපත කියවුවා, ආදරයෙන් ඉගෙන ගත්තා. උපරිමයෙන් තාත්තට යුතුයකම් ඉෂ්ට කළා. ඇය විභාගයේ ප්‍රතිඵල නිකුත් වුණාට පස්සේ තමන්ගේ තාත්තව කරත්තේ තියාගෙන නගර වටේම ඇවිත්තා. ඇවිදලා කිව්වා තාත්තේ මේ ඔබ මේ කරත්තේ අදින අන්තිම දවස. එදා තමයි ඉදිරිසල් දවස තමයි මේ තාත්තා අන්තිමට කරත්තේ අද දවස. දරුවා ප්‍රතිඵල කියන්නේ කරත්තේ ළඟට යනකොට තාත්තා සෙනග ඇදගෙන දා පිටිපස්සේ වාඩි කරගෙන ওই විදිහට ඇදගෙන යනවා. මේ දුව තාත්තට එදා ඉඳලා සියලු සැප දෙනවා. මම මේ දරුවන්ට කියන්නේ ඔබ වෙනුවෙන් ඔබේ අම්මා තාත්තා අප්‍රමාණ වේදනාවක් වෙනවා. සමහර අම්මා බත් මුට්ටියේ කළු වෙච්ච දංකුඩ ටික හුරගෙන කනවා තාත්තත් එක්ක. ඔබේ බඩ පුරවනවා. ඒකට යුක්තිය ඉෂ්ට කරන්න අන්න තැනක්. හරිද? මේ ඉන්නේ තාත්තා කෙනෙක්. මම මේ දරුවන්ට තේරුම් ගන්න කියන්නේ. මේ තාත්තා පුංචි කාලේ මේ පුංචි දරුවා පුංචි කාලේ මම්ම මැරෙනවා. හැබැයි දරුවගේ ලෝකේ නමව මැකින්නෝදී එයා අම්මව පෙනුවේ අම්මව පෙන්නලා තාත්තා කිරි දෙන හැටි කොච්චර සංවේදීද? මහ පාර දාලා යන්නේ නැහැ එහෙම තාත්තලා අම්මලා දරුවෝ. ඔබ කොච්චර වාසනාවන්තද ඔබ පාරේ දාලා කුරුබක් කියලා දාලා ගිහිල්ලා නැහැ. ඒක තේරුම් ගන්න. මේ බලන්න මේ තාත්තා ජීවිතේ මෙහෙම වෙන්න බෑ දියුණු රටක. අපේ රට අපිට හොඳට හදලා තිබ්බනම් මෙහෙම දරුවෝ දුක් විඳින්න බෑ. තේරුම් ගන්න. මේ අම්මා ඔබේ අම්මා ගැනත් හිතන්න. මේ බලන්න මේ අම්මගේ කකුල කැඩලා ඇක්සිඩන්ට් එකේ දෙපොළදී. ඒ දරුවා කිරි ඉල්ලනකොට අම්මහක් බලන්නේ නැහැ. සියලු වේදනාවන් පස්සෙක දාගෙන කිරි උරන්න දරුවට දෙන හැටි. එහෙනම් මේ දරුවෝ තේරුම් ගන්න ඕනේ අම්මගේ දහඩියේ කඳුළු තාත්තගේ දහඩියේ කඳුළු වලට යුක්ති ඉෂ්ට කරන්න. ඒකට මේ පොත්ගුල පාවිච්චි කරන්න. මේකත් එහෙම කතාවක් මම ඒවා තෑරලා යනවා වෙලාව නැති නිසා මේක හොඳ ගීතයක්. මේ ඔබේ අම්මයි තාත්තයි ඔබ ගැන හිතන හැටි. මම මෙතනින් නවත්තනවා ඉතිරි ටික කරන්නේ නැහැ.